Hi යාළුවෝ අදත් එකට SLS YouTube channel එකට එක අද මම ගෙනාව unboxing video එකක් මේකේ නම humidifier අපිට මේකේ box එකේ නම් වැඩි ඒක ගැන බලා ගන්න දෙයක් නැහැ අද අපි මේක open කරලා බලමු මේකේ අපේ humidifier එක අපිට බලා ගන්න පුළුවන් straw එකක් පොඩි අපි තව බලා ගන්න පුළුවන් charging cable එකක් හරි දැන් අපි මේක open හරි අපි open කරලා පස්සේ අපි මේක ඇතුලේ බලා ගන්න පුළුවන් user guide එක අපිට මේක තමයි humidifier එකේ මේක ඇතුලට straw එකක් ඇවිල්ලා තියෙනවා අපිට මේක මෙහෙම වහ ගන්න පුළුවන් හරි අපි මුලින්ම මේකට වතුර ටිකක් දාගෙන බලමු හරි මම දැන් මේක charge එකට ගහගත්තා අපිට මෙන්න බටන් එකක් බලා ගන්න පුළුවන් අපි ඒක එකපාරක් press කරාම අපිට දුම් බලා ගන්න පුළුවන් එනවා දුම වගේ එකක් පේනවද දන්නේ අපිට මේක දැන් long press කරන් හිටපුවාම අපේ light එකක් බලා ගන්න පුළුවන් අපි මේක තව පාරක් long press කරාම මේ light ලස්සන light එක බලා ගන්න පුළුවන් මේක කැරකෙනවා මේක තමයි අපි මේක සද්දයක් එහෙම බලා ගන්න බෑ ළඟටම කරොත් චූටි සද්දයක් ඇහෙනවා මේක තමයි අපේ humidifier එක මේක සරල gadget එකක් ඔයාලට මේක ගන්න පුළුවන් online app වල online shipping කරන්න පුළුවන් app වල රුපියල් 1200ක් 1300ක් වගේ වෙනවා ඔයාලා තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න thank you